අකුරණ ප්‍රදේශයට ආවා රහුමන් මහත්තයලා ගෙදරට. එතුමා අපිට කතා කරලා කිව්වා ඒගොල්ලොන්ගේ ආදරණීය දරුවෝ ගැන හිතලා ඉවරලා මෙන්න මේ විදිහේ වෝටර් ෆිල්ටර් එක හයි කරලා දෙන්න කියලා. අපි මෙහාට එනකොට අපි දැක්ක සෑහෙන ප්‍රදේශයක් නාය ගිහිල්ලා තිබ්බා. එතකොට ජලයට මඩ ජලය එකතු වීම සෑහෙන වැඩි වෙලා තිබ්බා. ඉතින් එතුමා අපිට කිව්වා ජලය අපවිත්‍ර වෙලා තියෙන මේ අවස්ථාවේ පුළුවන් නම් ඇවිල්ලා ඉවරලා බොහොම ඉක්මනට මේ ජල පෙරළු යන්ත්‍රය මෙහෙ හයි කරලා දෙන්න කියලා. ඉතින් එතුමා කිව්ව නිසා අපි බොහොම ඉක්මනට බාධක මැද්දේ පාරවල් කැඩිලා තියෙද්දිනුත් අපි ඇවිල්ලා ඉවරලා මේ විදිහට ලස්සනට මේ වෝටර් ෆිල්ටර් එක අපි මේ කිචන් එක හයි කරලා තියෙනවා. ඉතින් රාහුල් මහත්තයා පොඩ්ඩක් කියන්න මේ බලන් ඉන්න ජනතාවට අපේ ආයතනයෙන් ඔබතුමාට ලැබිච්ච සේවාව මොකද්ද? ඔබතුමා තෘප්තිමත් වෙනවද කියලා පොඩ්ඩක් බලන් ඉන්න කට්ටියට කියන්න. හොඳයි. ඇත්තටම සෑහෙනට සතුටුයි මේ වෙලාවේ මෙහෙම දෙයක් කරන එක. අනිත් එක thank you very much, මේගොල්ලෝගේ සර්විස් හරි හොඳයි. මේ කියපු කාලෙටම ආවා. අනිත් එක දැන් අපේ දරුවෝ ගැන හිතලා හැම දෙයක්ම හොඳට කරලා තිනවා. Thank you very much. මේගොල්ලෝගේ සර්විස් හරි හොඳයි. ඉතින් මොන හරි අවශ්‍යතාවයක් තිබ්බොත් මෙන්න මෙතන අපි ගහලා තියෙන අපේ හොට්ලයින් එක සහ අපේ ඉන්ස්ට්‍රක්ෂන් මේ ටික ෆලෝ කරලා ඉවරලා අපිට කෝල් එකක් දෙන්න විතරයි තියෙන්නේ. එතකොට අපේ ආයතනයේ කෙනෙක් ඇවිල්ලා ඉවරලා මේ සර්විස් එක ලබා දෙනවා. ඉතින් ඔන්න ඔයගොල්ලොන්ටත් මේ වගේ ජල පෙරළු යන්ත්‍රයක් ගන්න අවශ්‍යයි නම් 076 20 20 336 076 20 20 882 කතා කරන්න හැකි විගස අපි ඇවිල්ලා ඉවරලා මේ මොහොතේ මේ ෆිල්ටර් එක ගෙදරම හයි කරලා ඉවරලා අවුරුද්දක වොරන්ටි එකකුත් දීලා ජල පරීක්ෂාවක් සිදු කරලා සවි කිරීම නොමිලේ කරලා දෙනවා.